අපි දැන් අඳින්න යන්නේ මේ තව වෙන පාර්ට් එකක්. මම ටොප් ප්ලේන් එක සිලෙක්ට් කරගන්නවා. ලම්බක වෙනවා. ස්කෙච් ගියා. මම අඳින එක. වෙන සයිස් එකකට මම අඳිනවා. මම දැන් මේක ගියා. මෙතන විදිහට දෙන ඇරේ කියන එක ක්ලික් කරලා දැන් ඇරේ වලට යන්න පුළුවන්. අපිට පුළුවන් x axis y axis දිගේ යන්න. ඒක කලින් අපි ඔබ්ජෙක්ට් එකක් සිලෙක්ට් කරලා ඉඳලා ඉන්නවා. මම අඳිනවා මේ රවුම. සර්කල් එක ගන්නවා ඒ කරා ඇරේ එක. දැන් අහන ඔබ්ජෙක්ට් එක මෙයා ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරන් ඉන්නවා. මේ රවුම ඊට පස්සේ අපිට පුළුවන් x axis y axis දෙකේම අඳින්න. මෙතනින් මේ පැත්තට කීයක්ද යන්නේ කියන එක. මෙතනින් අපිට දෙන්න පුළුවන් 8ක් විතර දෙන්න. එතන 8යි. ඊට පස්සේ ඒකේ පරතරය දෙන්න පුළුවන්. මිලිමීටර් 20 ගානේ යන්න දෙන්න. 20න් 20ට යන්න දෙන්න. ඉතින් අනිත් පැත්තට වුණා මේ ඩිරෙක්ෂන් 2 එකක් ඕනේ නම් මෙතන දැන් තියෙන්නේ y axis එක පැත්තට. දැන් මේ පැත්තට වුණා අපිට පුළුවන් මේක ගාන දාන්න 4ක් විතර. මොන 4ක් යනවා. හැබැයි අපිට ඕනේ මේ අතර නෙමෙයි මේකෙන් විරුද්ධ පැත්තටනේ. ඒක නම් අපිට කරන්න පුළුවන් මේ මෙතන මේ ඊතලයේ ක්ලික් කරලා මාරු කරන්න පුළුවන්. මේ ඊතලේ පේනවද? මේ මෙතන ඊතලයක් කරා. මේකෙත් අනිත් පැත්තට මාරු කරගෙන මේ ඊතලේ ක්ලික් කරලා මේ අනිත් පැත්තට ඇරේ කියනවා. එහෙම නැත්නම් ආය මාරු කරන්න පුළුවන් මේ මෙතනින් ඒක නියදීම කරන්නේ. දැක්කද? අනිත් පැත්තට x axis එක මාරු කරන්න පුළුවන් මෙතනින්ම ක්ලික් කරලා. ඊට පස්සේ මේ පැත්තට ඒ y axis එක පැත්තට දින දුර දුන්නේ නැහැ මිලිමීටර් 20යි කියලා ඒක. ඒකට 20න් 20ට ඈත් කරලා දැක්කද ඒක. මෙතන ටික් කරපුවාම හැර ඒක. ඊට පස්සේ මෙතනින් මම පිලට් කියන එකත් මේක මම ආයෙ කරන්න. පිලට් එක කරලා මම දැන් ජැම්ප් එක කරන්න. ජැම්ප් එක ක්ලික් කරපුවාම මෙතන ජැම්ප් එක කරන්න පුළුවන් මේ ඉමේජ් එක. එක දිගට මේ ප්‍රොපර්ටි එක දැන් ඇක්ටිව් වෙලා තියෙනවා. ඉන්න ඕනි ඉන්ජෙක්ට් එකට දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට මේ ෆීචර්ස් වලින් 3D ෆීචර්ස් තියෙනවා එක්ස්පෝර්ට් කරන්න පුළුවන් මේක. මිලි 10ම හරි. දැන් අපිට මෙහෙම 3D එක ඇඳාම අපිට මේක වෙනස් කරන්න ඕනේ කියමු ආයෙ මොකක් හරි හදිසියක්. එතකොට මේකේ දැන් මේ අපි කරපු පාත් එක මෙතන තියෙනවා මේ. මේ Solidworks වල තියෙනවා දැන් AutoCAD Solidworks ගත්තාම මේකේ තියෙනවා parametric modeling non parametric modeling. Solidworks එකක් වටෙන්නේ parametric modeling. ඒ කියන්නේ දැන් AutoCAD වල වගේ දැන් මෙහෙම ඇඳපු එකක් මේ විදිහට ඇඳපු මොඩල් එකක් අපි වෙනස් කරන්න කිව්වොත් එහෙම අයපව මුලින් ඉඳන් වෙනස් කරන්න ඕනේ. ෆීචර්ස් නැහැ කියන එක. ඒ කියන්නේ මේක ඇඳලා ඉවරලා දැන් අපි assemble කරොත් එහෙම අයපව මේ කෑල්ල වෙනස් කරන්න ගියොත් වෙනස් කරන්න අමාරුයි. AutoCAD වල කරන්න බෑ. අමාරුයි. මේ Solidworks වල කරන්න පුළුවන්. ඒ parametric modeling software එකක් තියෙනවා. ඒ නෑ බහුව අර බේස් එකට ගිහිල්ලා දැන් මේක history එක තියෙනවා මේ boss extrude කරපු. ඒ කලින් sketch එක මේ තියෙන sketch click කරපුවාම sketch එක එනවා. ඒක edit කරන්න ඕන නම් මේක right click කරා. edit. දැන් ආයෙත් මේක දිග පල්ලා වෙනස් කරන්න පුළුවන්. 250යි. මේ feature එක වෙනස් කරපුවාම මේකට හරියන්න අනිත් ඒවා හදනවා. එක මේ පැත්තට දෙක. මේවා වෙනස් කරන්න පුළුවන් ඕන නම්. තව ඕනනම් අලුතෙන් dimension add කරගන්න මේවා වෙනස් කරන්න පුළුවන්. අපිට මෙතන ඉඳන් තියෙන දුර හදා ගන්න ඕන නම් දැන් මම zoom කරන්නේ scroll එක බලන්න මේකේ දැන් try කරලා මේකට තියෙන දොර 15.95 නම් අපිට ඒක 20ට දක්වා වෙනස් කරගන්න ඕන. දැක්ක වෙනස් වුණා. මේ වගේ මොඩිෆිකේෂන් මේකට කරලා ඉවරලා ආයෙත් ටික් එක දාන්න තියෙන ආයෙත් අර මොඩල් එක වෙනස් කරනවා ඒක. හරි ලේසි ඒක. අපිට මේ මැදපු එක වෙනස් කරගන්න ඕන නම් දැන් මේක අපි සේව් කරනවා part 2 විදිහට.
2 Solidworks part 1 දැන් අපි parts දෙකක් යන්නනේ අපිට මේ parts දෙක ඕන එකතු කරන්න පුළුවන් දැන් ඒක කරන්නේ assemble අපි බලමු දැන් මේක assemble කරන හැටි file ගියා new ගිය ප්‍රමාණය මොකද්ද part අපිට දැන් ඕනේ assembly ගන්න දැන් මෙතනින් assembly එක දුවනවා එතකොට පොඩ්ඩක් එන window එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. මොකද මුලින්ම මෙහෙම begin assembly කියලා එකක් තියෙනවා. ඒකෙන් අපිට දැන්ට recent අදපු ඒවා ටික තියෙනවා. part 1 2 කියලා අපි දැන් මෙතන 1 2 කියලා සේව් කරේ ඒ දෙක තියෙනවා. එහෙම නැත්නම් මෙතනින් අපිට browse කරලා ගන්න. අපි අදපු පස්සේ කලින් අදපුවා හරි. මෙතන මේ recently අදපුවා ටික තමයි automatically එන්නේ. එහෙම නැත්නම් browse කරලා ගිහිල්ලා බලන්න ඕන. අපි ඔන්න පළවෙනි එක browse කරලා ඔන්න ඊට පස්සේ mouse එකට මෙහෙම ලිකන් එනවා මේ mouse එක free වෙනවා ක්ලික් කරලා නැහැ කොහෙන්වත් අපිට ඕනි තැනකින් මෙහෙම තියාගන්න පුළුවන් ක්ලික් කරලා ඊට පස්සේ ඔන්න මේ පළවෙනි එක ආවා ඊට පස්සේ තව අපිට කම්පෝනන්ට් ගන්නවා දැන් මේ බලන්න tool වෙනස් වෙලා නේද assembly එකේදී tool වෙනස් වෙලා sketch එකේ එහෙම තියෙනවා මෙතන features කියන එක ඇවිල්ලත් නැහැ නේ දැන් අපිට ඕනි කම්පෝනන්ට් එකක් ගන්න මෙහෙම assembly එකට ගිහිල්ලා පුළුවන් insert component තියෙන insert component ගිහිල්ලා අලුත් එකක් ගන්න ඕනේ. මෙතෙන් ඇවිල්ලා තියෙනවා රීජනල් අපිට දෙවෙනි එක ගන්න ඕනේ. එහෙම නැත්නම් browse කරලා ගන්න ඕනේ. දැන් ඔන්න ඒක mouse එකට එනවා. දැන් අපිට මේක නිකන් ඕනි තැනක මේක් කරන්න කලින් නිකන් ඔහි තැනක තියාගන්න පුළුවන් මේ ළඟට කරලා ඕනි තැනක මොම තියාගන්න පුළුවන්. තාම මේ දෙක එකට කරේ නැහැ. ඊළඟට දැන් මේ දෙක එකට කරනවා. එකට කරනවා කියන එක තමයි මේක් කරනවා කියන එක කියන්නේ. ඊට පස්සේ මේ assembly එකේ තියෙනවා mate කියලා එකක්. mate එකට ගියා. ඔන්න mate ක්ලික් කරපුවාම මේකෙත් එනවා මෙහෙම properties mate එක කරන්නේ කොහොමද? ඊට පස්සේ මෙතනින් select කරන්න ඕනේ මොන surface. දැන් අපි මේ දෙක එකට කරනවා නම් එක මේ edge එකක් එක්ක. එහෙම නැත්නම් මේ surface එකත් එක්ක එහෙමනේ අපි එකතු කරන්නේ. අපිට ඕනේ මේ face එකයි අන්න මේ face එක select වුණා මෙතන. මේ face එකයි edge එක select වුණා. ඒ ප්‍රශ්නයක් නැහැ. surface එක උනත් edge එක උනත් කවන්නේ නැහැ. ඒ දෙක මෙතන ස්ටෑන්ඩඩ් මේ අපිට මේ දෙක මොකක්ද වෙන්න ඕනේ පැරලල්ද කොයින්සිඩන්ට් දැන් සිලෙක්ට් වෙලා තියෙන කොයින්සිඩන්ට් එහෙනම් මොකද වෙන්නේ එහෙනම් මේ දෙන්න මේ පැරලල් වෙලා තියෙන්නේ ඒක ඉවරනම් මෙතනින් ටික් එකක් දාන්න පුළුවන් මේ එහෙම වුණාට මේක මේ බලන්න මෙහෙම අදින්න පුළුවන් මේ පේනවා දැන් හැබැයි යන්නේ මේ පේන දෙක පැරලල් මෙයා මෙහෙම මේ ගෙනියන්න ඕන තාම නෑ අපිට පුළුවන් වුණා නම් මේ දැන් මේක ෆික්ස් කරගන්න ඊළඟට ආයෙ දැන් මේ මේට් එක ඉවරයි දැන් ආයෙම අලුත් මේට් එකකට මේ පොයින්ට් එක සිලෙක්ට් වෙලා තියෙනවා මේ වෙන පොයින්ට් එක ක්ලික් කරලා ඒක අයින් කරන්න ඕන නම් මෙතන ක්ලික් කරලා ඩිලීට් කරේ ඉතින් රයිට් ක්ලික් කරලා ඩිලීට් කරේ දැන් මොන් අපි ආයෙ ප්‍රොපර්ටි එකක් තෝරනවා මේ සර්විස් එකයි මේකේ මේ සර්විස් එක consider මොකද දැන් ඒ සර්විස් එකේ එහෙම තියාගෙනම මෙයා මේ යන්න පුළුවන් ඒක පැරලල් දෙන්න වැඩක් නැහැ මේ කිල්ලනේ කොහොම මේක පැරලල් නැහැ මෙහෙම හරවන්න බෑ දැන් අපිට මේක ඔය හරවන්න බෑ ඒ ගන්නම දෙන්න දැන් මේක මට තියන්න ඕනේ මේක උඩ මේ සර්විස් එක මේක උඩින් තියන්න ඕනේ එහෙනම් මොකද කරන්නේ නායක මේට් එක කරනවා මේට් ගියා මේ ෆේස් එකයි මේ ෆේස් එක coincide හරි කරලා ටික් කරා ඔන්න දැන් ආයේ මෙයාව හොල්ලන්න ඕනද නෑ මේ සර්විස් එක මේට් කරපුවම ආයේ හොල්ලන්න බෑනේ අර කොහොමද ඒක තමයි assembly එක කියන්නේ මේ assembly එක අපිට වෙනම save කරගන්න පුළුවන් save කරන්න කලින් මේක
මෙතන තාම තියෙනවනේ මේ මේට් එක මේ ප්‍රොපර්ටි එක අයින් කරගන්න ඕනේ. ෆයිල් save as ගිහිල්ලා assembly 1 කියලා save කරන්න පුළුවන්. ඒක දැන් assemble වෙලා තියෙනවා. දැන් අපිට ඕනි නම් මේ component එක මේ assemble කරද්දී අවුලක් ආවා. මොකක්ද ඇවිල්ලා තියෙන අවුල? මෙන්න මේ වගේ අවුලක්. දැන් අපිට ඕනේ මේ surface එක මේකයි ගන්න තියෙනවා මේ surface එකයි මේ surface එක එකට වෙන්න ඕනේ කියලා හිතුවා. දැන් කොහොමද කරන්නේ? අපිට මතකත් නෑ මේ. යෝගයරි ලින්ක් එකෙන් බලමු කොහොමද ඒක කරන්නේ.